ආයුබෝවන්, සුපුරුදු පරිදි මම ඩොක්ටර් චාරිකා පතිරත්න. ඔබ උදේට නැගිටිනකොට මේ තරම් දවසක් කිසිම ගැටලුවක් නැතුව මුත්‍රා බරත් එක්ක තිබුණු ප්‍රාණවත් බව නැති වෙලාද? එහෙමත් නැත්නම් දවස පුරා පිරිමියෙක් විදියට ඔබට හිතෙන ලිංගික ආශාවන් ටික අඩු වෙලා හෝ නැත්තටම නැති වෙලා ගිහිල්ලාද? ක්ෂණිකයෙන් අවශ්‍ය වෙලාවට ප්‍රාණවත් බව ඇති කර ගැනීමට තිබුණු ඔබේ හැකියාව මේ වෙනකොට ප්‍රමාද හෝ අතිශය ප්‍රමාද වන තත්ත්වයට හෝ මුකුත්ම කරගන්න බැරි තත්ත්වයට පත් වෙලාද? ඇතිවන ශක්තිමත් බව අඩු හෝ බොහෝ අඩු හෝ නැත්තටම නැති වෙලාද? ඒ වගේම ඇති වූ ප්‍රාණවත් බව කර්තව්‍ය අවසන් වෙනතුරු ඔබට පවත්වා ගැනීමට නොහැකි වෙලාද? මෙය අනිවාර්යයෙන්ම කායිකව ඔබගේ අභ්‍යන්තරයේ තියෙන ගැටලුවක ප්‍රතිඵලයක් වෙන්නට පුළුවන්. ඒ නිසා මේ සඳහා නිසි ප්‍රතිකාර කරන්නට අමතක කරන්නට එපා. ආයුර්වේද වෛද්‍ය විද්‍යානුකූලව මේ සඳහා නිසි ප්‍රතිකාර තියෙනවා.